මචං අද සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ මචං. අද අපි ගෙනල්ලා තියෙන්නේ යාළුවනේ ලංකාවේ මචං V batch ප්ලේයර්ස්ලා පස් දෙනෙක්ගේ ID පහක් තමා ගෙනල්ලා තියෙන්නේ මචං ඈ. අපි යමු වීඩියෝ එකට. ඔන්න මචං පළවෙනි අඩේ ඔයාලා කවුරුත් දන්න මචං ධනුක අයියා මචං. ධනුක අයියා ඉතින් කවුරුත් දන්නවනේ, ඉතින් අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ මචං. ධනුක අයියා මචං V batch එකේ තියෙනවා ලෙවල් 73 මචං. ලයික් එකක් දැම්ම අපි ප්‍රොෆයිල් එක බැලුවොත් සුපිරි මචං හිප් හොප් එක දාලා තියෙනවා මචං ගැම්මටම ධනුක අයියා. මේ පැත්තට ගියොත් මචං සුපිරි ප්ලේ කරලා තියෙනවා මචං. KD rate එක තියෙනවා, මේ හෙඩ්ෂොට් රේට් එක තියෙනවා මචං. V badge එක තියෙනවා කොල්ලට මචං ධනුක මාමා. අපි මචං දෙවෙනි එකට යමු. රික්කා ලයිව් උඹලා කවුරුත් දන්න මචං රික්කා ලයිව්. උඹලා ඉතින් කවුරුත් දන්නවනේ මචං රික්කා ලයික් එකක් දැම්ම මචං ගැම්මටම. අඩෝ හැමෝම මේ ඉමෝට් එකද බං ඇනිමේෂන් එකට දාලා තියෙන්නේ. වොලිබෝල් ඉමෝට් එක. ක්‍රිමිනල් ටික මචං සෙට් එකම දාලා තියෙනවා මචං රික්කා අයියා. සුපිරි මචං මේ ඇකවුන්ට් එක ගත්තොත් මචං KD rate එක තියෙනවා 32යි 95ක් තියෙනවා මචං රික් අයියාගේ. තොම්සන් එක මැක්ස් ද කොහෙද මචං ඒකන් මචං පහයක් මැක්ස් වගේ මට පේන විදියට. ගිල්ඩ් එක මචං ලෙවල් 7 මචං රික් අයියාගේ. වී බැජ් එක තියෙනවා මචං මේ පැත්තෙන් ගැම්මටම බුයියා පාස් ටික නම් දාලා තියෙනවා මචං 10ක් 15ක් මග ඇරලා. එලයිට් පාසුත් මචං භාගයට භාගයක්ම දාලා තියෙනවා මචං 15ක් විතර මිස් වෙලා තියෙනවා. සුපිරිම ඇකවුන්ට් එක මචං උඹලා කවුරුත් දන්න මචං ඩොක්ටර් ඩී අක්කා මචං හරිද? අඩෝ හැමෝම මේ ඇනිමේෂන් එක දාලා තියෙන බං. හැමෝම ඇයි බං මේ ඇනිමේෂන් එක දාලා තියෙන්නේ? මොකක් හරි විශේෂත්වයක් දන්නේ නෑ. ලයික් එකක් දාලා මචං අපේ අක්කා ප්‍රොෆයිල් එක අඩෝ ඒව ගම් සෙට් එක මැක්ස් වගේ බං. සුපිරි ඇකවුන්ට් එක මචං බුයියා පාස් නම් සෙට් එකම දාලා අම්මට සිරි එලයිට් පාස් 10ක් විතර මග හැල්ලා තියෙන්නේ මචං. බුයියා පාස් මචං එලයිට් පාස් 10ක් විතර මං ගිල්ඩ් එක ගත්තොත් මචං ගේමර් ගිල්ඩ් එක මචං DG. අඩෝ ගන් කලෙක්ෂන් එක මචං සුපිරි ඈ. ගන් කලෙක්ෂන් එක තියෙනවා මචං මේ පැත්තෙන් ගැම්මටම. මේ හෙඩ්ෂොට් රේට් එක තියෙනවා මචං 32යි ගාණක්. 1,22,000 ලයික් මචං. මිස්ටර් ඩී අයියා මචං. මිස්ටර් ඩී අයියා නම් මචං මේ දවස්වල ලයිව් නෑ වගේ. මං ලයිව් එකට සෙට් වෙනවා ඒ හින්දා කිව්වේ. අඩෝ හැමෝම මේ ඇනිමේෂන් එක දාලා තියෙන වොලිබෝල් ඇනිමේෂන් එක වගේ ලස්සනයිද බං. මචං ලයික් එකක් දාලා අපි අයියාගේ ඇකවුන්ට් එකත් බලමු. අම්මට සී ඒකෝගන් මැක්ස් ගිල්ඩ් එක මචං තියෙනවා මේ පැත්තෙන් ගැම්මටම. වී බැජ් එක ගන් කලෙක්ෂන් එක මචං මේ පැත්තෙන් තියෙනවා සුපිරියටම මචං ආයෙදි. එන හැම ඉවෙන්ට් එකක්ම කවර් කරන ඇති බං. අපිට ඉතින් එහෙම නෑ. ඔයාලා කවුරුත් දන්න මචං M2K මචං කහ ක්‍රිමිනල්ම විතරයි දාලා තියෙන්නේ කොල්ල ඈ. කහ ක්‍රිමිනල් වලට ආසත් දන්නේ නෑ. මේ කහ ක්‍රිමිනල්ම විතරයි දාලා තියෙන්නේ මචං. ලයික් එකක් දැම්මා අපි ඉතින් ගැම්මටම. KD rate එක ගත්තොත් මචං 13 42ක් තියෙනවා මචං KD rate එක. ගන් කලෙක්ෂන් එක තියෙනවා මචං මේ පැත්තෙන් ගැම්මටම සුපිරියක් ඉතින් මචං ඈ. ඔන්න මචං ID ටික ගෙනල්ලා තියෙන්නේ සුපිරිම ID ටික මචං ගිල්ඩ් එක ප්‍රයිම් ප්‍රෑන් ගිල්ඩ් එකේ ඉන්න මචං. M2K අයියා ගිල්ඩ් එක මත් දන්නේ නෑ මචං ලෙවල් 73 මචං අයියාගේ ඇකවුන්ට් එක. ඔන්න මචං අද වීඩියෝ එක ඉවරයි මචං. වීඩියෝ එක හොඳයි නම් මචං ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න මචං කොල්ලෝ ටික.